Hello guys, ඔන්න ඉතින් මේ පාර ජිට් එක්සෑම් එක ලියන. ඒ කියන්නේ 26 A level batch එක මේ පාර දැන් දෙසැම්බර් වල එක්සෑම් එක තියන්න තියෙන කියලා තිබ්බේ. ඊට පස්සේ ඒක කල් ගියා මේ ඇති වුණ වාතාවරණ දෙකෙන් ජනවාරි 11ට. දැන් මේ පාර ජනවාරි 11 ලියන්න හිටියට දැන් දවස් ටිකයි තියෙන්නේ. ඒත් තාම වැඩක් කරලා නැති. එතකොට O level වලටවත් IT කරලා නැති කට්ටියට තමයි මේ චාන්ස් එක. ඔයාලට දැන් ගොඩක් මේ අමාරු කියලා හිතෙන ඇති මේ පේපර්ස් එකෙන් බලපන් අමාරු කියලා හිතෙන ඇති. ඔයාලට කරන්න තියෙන පොඩි දේ මං ඔයාලට මේ එක්සෑම් එක ගොඩ දාගන්න දෙයක් කියන්නම්. මං චැනල් එකක් YouTube channel එකක් ඔයාලට රෙකමන්ඩ් කරන්නම්. ඒ චැනල් එකට ගිහිල්ලා ඔයාලා වීඩියෝස් ටික බලන්න. තව වීඩියෝස් අප්ලෝඩ් වෙනවා. ඒ ටික බලන්න. ඔයාලා බලලා ඔයාලට ඒකෙන් මේ මැච් එක ගහගන්න පුළුවන්. අවුලක් නෑ. මං හයිලි රෙකමන්ඩ් කරනවා. මොකද මේ මේ චැනල් එක කරන්නේ මේ මම නෙමෙයි කරන්නේ, මේ ගුරු උපදේශක තුමෙක් තමා කරන්නේ. ඒ කියන්නේ ගුරු මේ නිකන් IT උගන්වන ගුරුවරයෙක් නෙමෙයි, ගුරු උපදේශක කෙනෙක් කරන්නේ. ඒ හින්දා අනිවාර්යෙන් මේ චැනල් එකේ වීඩියෝ ටික බලලා ඔයාලා ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. අපේ මේ පේජ් එක ෆලෝ කරලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.